ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ටෙල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක ඉතාම වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. ඒ තමයි 2022 ඔයා චෙෆ් කෙනෙක් විදිහට ඔයාට career opportunity ගැන කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. ඔයා චෙෆ් කෙනෙක් විදිහට අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙයි. ලකෝ මේ චූම්පන් කාරණේ මාර විදිහට. මේ චූම්පන් කාරකේ මාළු කාරකේ මොකද තියෙන්නේ? ගොඩක් අය හිතන් ඉන්නවා චෙෆ් කෙනෙක් විදිහට අපිට වැඩ කළ හැක්කේ හොටෙල් එක පමණයි කියලා. නමුත් ඊට එහා ගිය ලොකු පරාසයක් තියෙන චෙෆ් කෙනෙක් විදිහට අපිට රැකියාවට යා හැකියි. ඒ මොනවද කියලා අපි මේ වීඩියෝ එක හරහා කතා කරමු. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙන චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. වාච් එකට අලුත් නරතු බාඩ බටන් එක ක්ලික් කරලා දැම්ම subscribe කරන්න. අනිවාර්යයෙන් මේ වීඩියෝට like එක දාලා යන්නත් අමතක කරන්න එපා. සාමාන්‍යයෙන් මේ YouTube channel හරහා කතා කරන්නේ චෙෆ් කෙනෙක් විදිහට ඔයාගේ ජීවිතේ පටන් ගන්න හිතන් ඉන්නවා නම් ඔයාට මගේ වීඩියෝ සීරීස් එක ඔයාට ඉතාමත් වැදගත් වෙයි. ඔයා චෙෆ් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් අනාගතේ මේ channel එක subscribe කරලා තියාගන්න එක ඔයාට ඉතාමත් වැදගත් වෙයි. පළවෙනිම කාරණේ තමයි ප්‍රධාන වශයෙන් මම අර කලින් කිව්වා වගේ හොටෙල් තමයි ප්‍රධාන වශයෙන් අපිට සේවය කළ හැක්කේ. ඒක 5 star වෙන්න පුළුවන්, 4 star වෙන්න පුළුවන්, 3 star වෙන්න පුළුවන්. ඒක පොදුවේ ගත්තොත් හොටෙල්. දෙවෙනි කාරණේ තමයි රෙස්ටොරන්ට්. රෙස්ටොරන්ට් උත් තියෙන 5 star රෙස්ටොරන්ට් තියෙනවා, 3 star රෙස්ටොරන්ට් තියෙනවා. රෙස්ටොරන්ට් වලට අදාළ වෙනවා KFC, Pizza Hut, McDonald's, Domino's, Pizza Hut. ඒ වගේ ලොකු රෑන්ක් එකක් තියෙනවා රෙස්ටොරන්ට් වලින් ගත්තොත්. තුන්වෙනි කාරණේ තමයි එයාර්ලයින්ස්. ඕන් තරම් ඉන්න එයාර්ලයින්ස් වල වැඩ කරන. ඊළඟ කාරණේ තමයි ෂිප්. ඒ කියන්නේ නැවක වුණත් ඔයාලට සේවය කරන්න පුළුවන්. ඔයා හොඳට ඉගෙන ගත්තොත්, හරි දේවල් කරත්, ඔයා ඉස්සරහට ගියොත් නැවක වුණත් සේවය කරන්න පුළුවන් ලොකු පඩියකට. ඊළඟ කාරණේ තමයි බේස් කිචන්. බේස් කිචන් කියන එකෙන් මම අදහස් කරන්නේ ගාමන්ට් එක ස්ටාෆ් වලට කෑම හදන්න. ඒ වගේ ලොකු ලොකු කම්පැනිස් වල කැන්ටින් තියෙනවා, කැෆිටේරියා තියෙනවා. ඒවලට චෙෆ් ලා බඳව ගන්නවා. ඔයාට ඒ තුරුනුත් ඔයාගේ චෙෆ් කෙනෙක් විදිහට ඔයාගේ සේවාව ලබා දෙන්න පුළුවන්. ඊළඟ කාරණා තමයි ක්ලවුඩ් කිචන්. ක්ලවුඩ් කිචන් නම් ලංකාවේ ගොඩක් අඩුයි. සාමාන්‍ය උදාහරණයක් විදිහට ගත්තොත් Uber කියන්නේ ක්ලවුඩ් කිචන් එකක්. ඒ කියන්නේ ෆිසිකල් මොකුත් නෑ, ඔක්කොම වෙන්නේ ඔන්ලයින්. ඔයා ෆෝන් එකෙන්, ඇප් එකකින්, මොකක් හරි සොෆ්ට්වෙයාර් එකකින් වගේ ඕඩර් දානවා. ඒගොල්ලෝ ළඟටම ගෙනත් දෙනවා. ඒ වගේ දේවල් වලට කියන්නේ ක්ලවුඩ් කිචන් කියලා. ඒ වගේ රෙස්ටොරන්ට් එකකටත් ඔයාට වැඩ යන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් මම අර කලින් කිව්වා වගේ Uber. YouTube වලත් ඔයාගේ සේවා ලබා දෙන්න පුළුවන්. මොකද ඔයා කුකින් channel එකක් හදලා දැන් මම කරනවා වගේ මගේ දැනුම ඔයගොල්ලොත් එක්ක share කරනවා. ඔයාගේ සේවාව ඔයාලට ලබා දෙන්න පුළුවන්. මම කතා කරන ඊළඟ කාරණේ තමයි on restaurant. මම කතා කරන අවසාන කාරණේ තමයි content writer. ඒ කියන්නේ ඔයා chef කෙනෙක් විදිහට ඔයාට දන්න recipes, ඔයාට දන්න කෑම ගැන විස්තර, ඔයාට පොතක් ලියලා නැත්නම් 5 එකේ වගේ ඔයාට content sale කරන්න පුළුවන්. ඒ වගේ content writer කෙනෙක් වෙන්න පුළුවන් ඔයාට chef කෙනෙක් විදිහට. මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා chef කෙනෙක් විදිහට ඔයාගේ ඔයාට 2022 career opportunities මොනවද කියලා චෙෆ් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන් like එකක් දාන්න. මේ වගේ වීඩියෝ ඔගේ යාළුවොත් බලන්න කැමති ඇති. ඒගොල්ලන්ටත් බලන්න share කරන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකක් හැම වෙනකම්. මම චෙෆ් මිලාන්. ඒක පුදුම. ලකෝ මේ චුම්පන් කාරණේ මාර විදියට. මේ චූම්පන් කාරකේ මාළු කාරකේ මොකද තියෙන්නේ?